මට කියන්න හැම දෙයක්ම හිතේ තියෙන දුක නිවෙන්න හදේ ගැස්ම දැනෙන තැනක මං ආසයි අහන්න අද vlog එකෙන් මම හිතුවා වෙසක් දවස් ටිකේ මම මොනවද කරේ කියලා ඔයත් එක්ක ෂෙයා කරන්න ඕනේ කියලා. ඉතින් මේ සැරේ වෙසක් එක නම් මම මගේ හිතේ හැටියට හරිම ආසාවෙන් සමරපු එකක්. ඉතින් ඒක නිසා වෙසක් එකේ සමරපු හැටි මම වීඩියෝ ටිකක් ගත්තා. අපි පන්සල් ගියා, ලස්සනම ලස්සන වෙසක් කූඩු තොරම් බැලුවා, දන්සල් වැන්දා, කානිවල් එක්කට ගියා. ඒ විතරක් නෙවෙයි වෙසක් දවසේ මම රසම රසට හදාගත්ත සෝයා මීට් කරි එකයි පරිප්පු කරි එකයි එක්ක කැමෙක්කුත් අද වීඩියෝ එකේ තියෙනවා. ඉතින් අද වීඩියෝ එකට ඔයා ගොඩාක් කැමති වෙවි. ඉතින් මේ පොය දවසට කලින් දවසේ මම හිතුවා අද පාරින් අසන බල්ලොන්ට කැම ටිකක් දෙන්න ඕනේ කියලා. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕනේ මම සාමාන්‍යයෙන් මාස 2-3කට සැරයක් මේ වැඩේ කරනවා පුළුවන් විදිහට. හැබැයි මේ සැරේ මේ කැම එක හදාද්දි මම පොඩි වීඩියෝ එකක් ගත්තා. මොකද මේ වීඩියෝ එක දැකලා තවත් කාට හරි හිතුනොත් එහෙම මෙහෙම දානයක් දෙන්න ඕනේ කියලා. ඉතින් ඒකත් ඇත්තටම ගොඩක් ලොකු දෙයක් නේ. ඒක නිසා ඉතින් මම මේ සැරේ 1/2 කිලෝ 8ක් ගත්තා මේ දානේ දෙන්න. එතකොට මම මේ දේවල් ටික හොඳින් හොදගත්තා. ඉතින් මිනිසුන්ට හෝ වේවා සත්තුන්ට හෝ වේවා මේ වගේ දෙයක් දෙද්දී හොඳින් පිරිසිදුට හදලා දෙන එක අපේ වගකීමක්, අපේ යුතුයකමක්. ඉතින් ඒක නිසා මේ දේවල් හොඳට හොදලා තමයි මම මේ වැඩේ කරන්නේ. මම මේකට 1/2 කිලෝ 8ට පරිප්පු කිලෝ එකක් දාගත්තා. ඊට අමතරව මුකුණු වැන්න ටිකක්, කංකුම් මිටියක්, ඒ දේවල් ටිකක් දාගත්තා. අව මස් කිලෝ 2ක් ගත්තා. අතර මස් කඩවල වල තියෙන පෙට් ෆුඩ් එක ඒක වැඩි ගාණක් වෙන්නේ නැහැ. පොඩි ගාණකට ගන්න පුළුවන්. ඊට අමතරව මම ওই වෙලාවකට චිකන් එහෙම ගෙනාවහම ඉතුරු වෙන හම්මනම් ඒවා විසි කරන්නේ නැහැ. ඒ ටික ඔක්කොම මල් එකට දාලා ෆ්‍රීස් එකේ තියනවා. ඒ දේවලුත් මම හිතන්නේ කිලෝ එකක් විතර ඉතුරු වෙලා තිබ්බා. ඒකත් මම දාගත්තා. ඉතින් ওই දේවල් තමයි දාගත්තේ. ඉතින් මට විශේෂම කියන්න ඕනේ මම කලින් මේ වගේ දානයක් දෙද්දී මම ඒත් වීඩියෝ එකක් දාලා තිබ්බා. එතෙන්දී මට ගොඩක් අය පහදලා දුන්නා මේ බල්ලොන්ට අපි ලුණු ඒ වගේ දේවල් දාන්නේ නැහැයි කියලා. ඉතින් ඒක නිසා මම මේ සැරේ මේ බත් එකට ලුණු දාගත්තේ නැහැ. ඒ වෙනුවට මම කහ ටිකක් විතරයි එකතු කරගත්තේ. ලුණු දාන්න නැතුව තමයි මම මේ දානේ හදාගත්තේ. ඔන්න බත් එක නම් හොඳට ඉදිලා තියෙන්නේ. දැන් මේක පොඩ්ඩක් නිවුණාට පස්සේ මම මේ වගේ වාජන වලට දාගන්නවා. ඉතින් හිතන්නකෝ මේ සත්තු කොච්චර බඩගින්න ඉන්නවද කියලා. පුළුවන් හැම වෙලාවකම මේ වගේ දෙයක් දෙන්න තියනවා නම් ඉතින් ඇත්තටම හරිම ලොකු දෙයක්. මොකද මේ අපේ මිනිස්සුන්ට වගේ මේ අහිංසක සත්තුන්ට කියලා ඉල්ලන්න බෑනේ මට බඩගිනි මට කන්න ටිකක් දෙන්න කියලා. ඉතින් කවුරු හරි ගිහිල්ලා දුන්නොත් හරි කවුරු හරි දුන්නොත් ඇරෙන්න. ඉතින් මේගොල්ලෝනේ කන්නේ නැහැ ඇත්තටම. අපි ගියේ මේ කෑගල්ලේ අත්තන ගල්ල කියන පැත්තට. ඒ පැත්තෙන් ගිහිල්ලා එහෙම තමයි ආවේ. හරිම ලස්සන පැත්තක්, මාරම ලස්සනයි. ඉතින් ඔයාලටත් පේනවා ඇති. ඉතින් මේ පැත්තට ගිහිල්ලා අපි ඒ වටින් ගිහිල්ලා තමයි සත්තුන්ට කන්න දීලා ආවේ.
ඉතින් මේ පත් එකත් එක්ක දුන්න යෝගට් කප් අපි ඒ දේවල් කිසිම දෙයක් විසි කරේ නැහැ. ඒ ඔක්කොම අපි මේ විදිහටම අරන් ආවා. ඒවා පාරේ දාලා ආවේ නැහැ. ඉතින් අතර මේ යෝගට් දුන්නේ මාත් එක්ක ඔෆිස් එකේ වැඩ කරන හර්ෂිනී එයාගේ යාළුවෙක්. මොකද එයාගේ බල්ලා මේ ළඟදී නැති වෙලා තිබ්බා. ඉතින් එයාව සිහිපත් වෙන්න තමයි එයා මේ යෝගට් ටික දුන්නේ. දැන් නම් බත් සෑහෙන්න ඉවර වෙලා තිබ්බේ. තව බොහොම පොඩි ප්‍රමාණයක් තිබ්බේ. ඉතින් ඔයාලට මං කිව්වේ මං හිතන්නේ අපි කිලෝ 10කට ලං වෙන්න හැම දෙයක්ම බැලුවාම හදලා තියෙනවා. මේකෙන් අපිට බලු පෙට්ටව 70කට විතර කන්න දෙන්න පුළුවන් වුණා. ඔන්න ඉතින් කැම ටික බෙදලා ගෙනින් අතරතුර අපිට දැන් හොඳටම බඩගින්න හිටියේ. මොකද අපිත් දැන් උදේමනේ මේ වැඩේ පටන් ගත්තේ. ඊට පස්සේ තේ එකක් බොන්න පොඩ්ඩක් නැවතුවා. ඉතින් අපි ආප්ප කාලා තේ එකකින් බීලා තමයි ඊටු වැඩ ටික කරන්න ගියේ. මේ වෙසක් දවසේ උදේ අද මං හිතුවා පරිප්පු හදලා සෝයා මීට් ටිකක් හදලා ගන්න ඕනේ කියලා. මට අද ඕනේ පරිප්පු එක අර හොඳටම හින්දලා හදන්න. ඒක නිසා මම පරිප්පු එක මුලින්ම මේ වගේ අරගෙන පැත්තකින් වතුර ටිකක් දාලා පෙඟෙන්න තියනවා සාමාන්‍යයෙන් පැය භාගයක් විතර. ඒ අතරේ මම ඔන්න සෝයා මීට් එකත් කඩලා දැම්ම පෙඟෙන්න. පරිප්පු එක පෙඟෙන අතරේ මම සෝයා මීට් එක මේ මුලින්ම හදාගෙන ඉන්න හිතුවා. සෝයා මීට් එක අරගෙන වතුර ටික හොඳට මිරිකලා ගන්න. සෝයා මීට් තැම්බෙන්න තියද්දි මතක ඇතුව ලුණු චුට්ටකුත් දාගන්න. එතකොට හොඳට සෝයා මීට් එකට ලුණු අල්ලලා තියෙනවා. ඊට පස්සේ මම මේකට මේ වගේ වතුර ටික ඔක්කොම හොඳට මිරික ගත්තට පස්සේ මේකට ලුණු ටිකකුයි කහ ටිකකුයි දාලා මේ වගේ අතගාලා පැත්තකින් තියනවා. ඊට පස්සේ තෙල් එක රත් වුණාට පස්සේ මම මේකට ලුණු ටිකක් දාගන්නවා. සුදු ලුණු ටිකක් එකතු කරගන්නවා. මේ ටික පොඩ්ඩක් තෙල් එකේ කර වෙන්න ඕනේ. මම මිරිස් කුඩු තෙල් එකටම දාගන්නවා. ඕනවට බෙදලා ගන්නත් පුළුවන්. බෙදලා ගන්නවා නම් තෙල් එකේ කර ගන්න ඕනේ නැහැ. ඊට පස්සේ මම මේ බන්ඩිෆුල් මැජික් මික්ස් එකෙන් ටිකක් තමයි මේකට දාගන්නේ. ඊට පස්සේ මේ වගේ සෝයා මීට් එක දාලා අර ටෙම්පරාදුවත් එක හදාගන්න තියෙන්නේ. මේක පොඩක් මස් එකක් වගේ රසර ගන්න තමයි මම බලන්නේ. ඒත් එක මට මේ මන් සාමාන්‍ය සෝයා මීට් වලට හොඳට තක්කාලි දාගන්නවා. ඒනට අද මම ළඟ තක්කාලි නැහැ. ඒක නිසා මම මේකට සියඹල පේස්ට් එකෙන් ටිකක් තමයි දාගත්තේ. තක්කාලි තියෙනවා නම් අනිවාර්යයෙන්ම දාගන්න ඕනේ. මාරම රසයි සෝයා මීට් එකට තක්කාලි දැම්මහම. ඊට පස්සේ අන්තිමේටම කිරි ටිකක් දාලා මේක මම මේ වගේ හොඳට මේ ඉදවලා ගන්නවා. ඉතින් ওই විදිහට තමයි මම සෝයා මීට් එක හදන්නේ. වෙනස් විදිහට තියෙයි. ඉතින් මම ඔයාලට සෝයා මීට් හදන විවිධ රෙසිපි කියලා දීලා තියෙනවා. මම හිතන්නේ ඔයාලා try කරලාත් ඇති. try කරලා තියෙනවා නම් පොඩ්ඩක් කමෙන්ට් එකක් දාන්නකෝ කොයි රෙසිපි එකකටද ඔයා ගොඩාක් කැමති වුනේ කියලා. දැන් මම මේ පරිප්පු එක හදාගන්න හදන්නේ. පරිප්පු එක හොඳට හොදලා තමයි ගත්තේ. පරිප්පු එක හොඳට හිඳෙන්න උයන්න ඕන නම් මතක ඇතුව පැය භාගයක් විතර හොඳට පෙඟෙන්න දාන්න. එතකොට පරිප්පු එක හොඳ රසට ගානට හිඳිලා තියෙනවා. මම මේකට දාගන්න ඕනේ දේවල් ටික දාලා වතුර පොඩ්ඩක් දාලා තඹ ගන්නවා. පරිප්පු එක මේ වගේ හොඳටම තැම්බුණාට පස්සේ මම මේකට පොල් කිරි ටිකක් දාගන්නවා. හොඳ උපු පොල් කිරි වලින් ටිකක්. ඉතින් පරිප්පු එක හොඳට රස වෙන්න අනිවාර්යයෙන්ම රම්පේ කරපිංචා ඒ වගේම කුරුඳු ටිකක් එහෙම ඕනේ. එතකොට තමයි පරිප්පු එක හොඳ සුවඳට රසට තියෙන්නේ. කරවල කෑල්ලකුත් තෙල් දාගන්න හිතුවා මම. ඔක්කොම තෙම්පරාදු වුණාට පස්සේ අන්තිමේට මම කෑලි මිරිස් ටිකක් දාගත්තා. එච්චරයි විශේෂයෙන් දාගත්තේ වෙන මොකුත් වැඩියෙන් දාගත්තේ නැහැ. මම මේ කරවලේ මේ වගේ තෙම්පරාදු කරලා ඉවරලා පොඩ්ඩක් මේ වගේ තාච්චි උස්සලා තියනවා. මේකේ තියෙන වැඩි තෙල් ටික මේ වගේ අයින් වෙන්න.
අද මොන මගේ පරිප්පු එක හොඳට ගානට හිදිලා තියෙනවා. හරි රසයි මේක. ඊට පස්සේ සෝයා මීට් කරි එක. ඒ දෙක හොඳටම සෙට් වෙනවා. හරි රසට තිබ්බා මේ දෙක. උයල ඉවර වෙලා වෙසක් කුඩු ටික මම අලවන්න හිතුවා. මොකද මේ ටික අද එල්ලන්නත් එපා. ඒක නිසා ඔන්න මම ටක් ගාලා මේ වැඩෙත් කරගන්න හිතුවා. तेरे मेरे इस किसी खसी का जाने चित में तेरी है पट तू मेरे हवाले चल तेरे मेरे इस किसी खसी का जाने चित में तेरी है पट तू मेरे हवाले දැන් උඩ කන්න වෙලාව ඇවිල්ලා තියෙන්නේ. මම කරවල ටික වෙනම මේ වගේ භාජනයකට දාගන්නවා. තෙල් ටික බේරලා. පරිප්පු එක නම් හොඳ ගානට තියෙනවා. මම අද කහබත් එකක් හදාගත්තේ. කහබත් කියන්නේ ඇත්තටම මේ බත් එක තියලා ඒකට බටර් ටිකුයි ලුණු ටිකුයි දාලා තමයි හදාගත්තේ. වෙන විශේෂ දෙයක් දැම්මේ නැහැ. තාම මේකට එනසාලයට දෙක තුනක් දාගත්ත බත් එකෙන් සුවඳ වෙන්න. එච්චරමයි දැම්මේ. ඊට පස්සේ මම මේ කලින් දවසේ හදලා තිබ්බ හම්බ කරේ එකක්. මට මේක හදනවා වීඩියෝ එකක් ගන්න බැරි වුණා. හැබැයි මම ඔයාලට ඊළඟට කියලා දෙන්නම් අබ කරේ එකක් හදාගන්න හැටි. ඉතින් මේ දේවල් ටික තමයි අද බත් එකට තිබ්බ හරි රසට කෑවා කෑම එක නම්. හවස දැන් මම මේ වෙසක් කුඩු ටික එහෙම එල්ලලා වෙසක් බලන්න යන්න තමයි ලෑස්ති වෙන්නේ. අපි වෙසක් දවසේ වෙසක් බලන්න ගියේ කෑගල්ලේ ගිහිල්ලා එහෙන් වට්ටාරම කියලා පැත්තක් තියෙනවා. ඒ පැත්තට. ඉතින් මේ අනාතරේ දන්සල තියදගෙන යන්න අමතක කරේ නැහැ. ඉතින් අතරම විශේෂයෙන්ම දන්සල් වඳින්නම තමයි අපි මේ අද ගියේ. යාළුවෝ ටිකත් එක්ක. මගින් යද්දි අපේ එක යාළුවෙකුට මේ මඤ්ඤොක්ක දන්සලකින් මඤ්ඤොක්ක ටිකක් හම්බෙලා තියෙනවා. අපි මේක තමයි කෑවේ. ඒක නම් හරියම රසට තිබ්බා. ඒ හොඳ මෙලෙකට තිබ්බා. හොඳට තැඹිලා තිබ්බා මඤ්ඤොක්ක ටික. ඒත් එක්කම ලුණු මිරිසයි මාරම රසයි. ඊට පස්සේ දැන් නම් මේ රෑ 12ට විතර ඇති. මොකද මේ අපේ තව යාළුවෙක් දන්සලා තිබ්බා. අපි එතනම නැවතිලා ටිකක් වෙලා ඉඳලා තමයි ආවේ. අපි මේ වට්ටාරමට යන පාරේ දුන්තෙල් බත් දන්සලක් තිබ්බා. අපි මේ දැන් බත් දන්සලක් හොය තමයි ගියේ. මෙතන එච්චර සෙනග හිටියෙත් නැහැ. ඒක නිසා අපි මෙතනින් කාලම යන්න හිතාගෙන පොලිමට එකතු වුණා. ඉතින් අතර විනාඩි 10ක්වත් කියන ටටක් ගාලා පොලිම ගියා. ඊපස්සේ මේ දුන්තෙල් බත් එක හම්බෙච්ච මේ බත් එක නම් මාරම රසයි. ඔයාලට කියන්න මම මේ බත් එක කාලා ඇවිල්ලා ගෙදෙද්දි මේ හදලා බැලුවා මේ රසට නම් ආවේ නෑ. මාරම රසට තිබ්බ බත් එක. මට හිතා ගන්න බෑ දන්සල් වල කෑම ඇයි මෙච්චර රස කියලා. අපි කොච්චර ගෙදරදී ඇවිල්ලා හැදුවත් ඒ රසට ගන්න බෑ. දැන් මේ අපි ඇවිල්ලා ඉන්නේ වට්ටාරමට. මම නම් ෆස්ට් ටයිම් තමයි මෙතෙන් ආපු. මෙතන මේ පන්සලේ තොරණක් තිබ්බා. ඒත් එක්කම කානිවල් එකක් තිබ්බා.
එන්න එන්න. කෙලින්ම වමනේ යන තරමට ටිකක් කියාවක් කමකට දාලා. කහපාට කමල. වෙන්නකෝ ඉතිමටයි හලෝ එන්නකෝ එක්කෙනෙක් දෙන්නේ මොනවාරි ගන්න ගන්න අවුලන්නේ නංගි රැටි නෑනේ කීය 200ද 200 නම් ගුරු වෙලා තමන්ගේ විවාහ ජීවිතේ තම සාර්ථකව ගත කිරීමට සිටිනවා. යෝගීම අඩුගන්නා විට පැමිණි සාරුදුතු වේවාගේ ආදර්ශී නිතිරුකල එවැනි භාෂණ නැවත පිළිගන්නවා. ටිකක් කොටනවා මාළු ටිකක් පයින්නවා දැක්කද දකුණු පැත්තේ යන ලයින් එක. එවැනිම පොලිස් විභාග මණ්ඩලයේ මාස්ටර්ගේ ආදිත්‍ය නිතිරුකලගේ තාක්ෂණය ඒ අය ඉස්ස වේවා මල්ලිගේ අර ගෑනුගේ ආශිර්වාද ලැබෙන විවාහ ජීවිතයේ ඔබ සාර්ථක වේවායි ප්‍රාර්ථනා ආරාධනා කරන ලබා දෙන ගෞරවයෙන් දිනුපත් සිටිනවා. ඒ වගේම ඇතිකෝල පොලිසිය ආසියා සූදානම් කරලා තිබෙනවා ඒ සියල්ලම කොහොමද ඉක්තුති අවසාන වශයෙන් නිවේදන කටයුතු සිනිකොළ පිංකමේ පිං අත්තේවා සෝමලතා මණිගේ මේ මොහොත දක්වාම අපගේ විහාරස්ථානයේ ගායක පිරිස හැටියට ඒ ගම්මාන කාල සීමාව අපි මෙසේ කැපිකලේශ්වත් ඉතින් වෙසක් දවස් ඔය විදියට ගෙවිලා ගියා. දැන් ඉතින් අපි ඊළඟ දවසෙත් වෙසක් බලන්න යන්න තමයි ප්ලෑන් කරගෙන ඉන්නේ ෆැමිලි එකේ කට්ටියත් එක්ක. ඔන්න මේ වෙසක් දවසට පහුවෙනි දවසේ දැන් මේ චූටි අම්මලා එහෙම එනවා මේ වෙසක් බලන්න යන්න. දැන් කලින් දවසේ කනිෂ්ක මාව යාළුවේ ගෙවල් පැත්තේ කෑගල්ලේ වෙසක් බලන්න එක්කගෙන ගියානේ. අද මම යෝජනා කරා අද නුවරට යන් කියලා නුවර වෙසක් බලන්න. මොකද මගේ යාළුවගේ බද්දන්සලකුත් දෙනවා. ඒකෙන් කාලා වෙසක් බලාගෙන යමු කියලා තමයි අපි කතා වෙලා ගියේ. ඔන්න අපි බද්දන්සලට ආවා. මේ බද්දන්සලෙත් කෑම එක නම් හරිම රසයි. අඹ කරේ එකක් තිබ්බා, පරිප්පු තිබ්බා, පොලොස් මැල්ලුම් තිබ්බා, කරවල බෙදලා තිබ්බා. ඊට අමතරව පපඩුනුයි මිරිස් කරලකුයි තිබ්බා. හරිම රසට අපි කෑවා. ඉතින් ඇත්තනම කෑම එහෙම අවශ්‍ය ප්‍රමාණයට ඇතිතරම් බෙදා ගන්නත් දුන්නා මෙතන. විශේෂයෙන් මගේ යාළුවෝ මේ තාරුවයි නෙතුවයි මතක් කරන්න ඕනේ. මේ යාළුවට ගොඩක් ස්තුතිවන්ත වෙන්න ඕනේ. මේ රසම රස කෑම එකක් අපිට දුන්නට. ඊට පස්සේ අපි ආවා මේ දම්රෝ එකකින් මේ නුවර වෙසක් කලාපයක් හදලා තිබ්බා. ඉතින් කියන්න ඕනේ නුවර ලොකුවට වෙසක් තිබ්බේ නැහැ. හැබැයි මෙතන දම්රෝ එකෙන් මේ වගේ දෙයක් හදපු නිසා මිනිස්සු හැමෝම ගොඩක් සතුටින් මේ වගේ වෙසක් බලලා යන්න පුළුවන් වුණා. ඉතින් ඒක නිසා දම්රෝ එකට විශේෂයෙන් ස්තුතිවන්ත වෙන්න ඕනේ. වෙසක් දවසේ මේ වගේ දෙයක් කරලා තිබ්බට විතාමත්ම විශිෂ්ටයි. හරිම ලස්සනයි වෙසක් කෝඩු ටික. හරිම ලස්සන තිබ්බා. ඉතින් මේ වෙසක් කෝඩු බලද්දී මට මගේ අතීතයට ගියා. මොකද ඉස්සර මට මතකයි අපේ පොඩි කාලේ නුවර අපි වෙසක් බලනකොට සමහර වෙලාවට එක දවසින් බලා ගන්න බෑ. ඒ තරමට වෙසක් කෝඩු, තොරන්, දන්සල්
මාරම විදියට තිබ්බා. හැබැයි මේ කාලේ අපි ඒ පොඩි කාලේ දැක්කා වගේ වෙසක් නැහැ කියලා තමයි මට හිතෙන්නේ. මම දන්නේ ඔයාලා මාත් එක්ක එකග වෙයිද නැද්ද කියලා. ඉස්සර මට මතකයි අර අස්ගිරිය පැත්තෙන් එහෙම දිගටම වෙසක් කූඩු තනිකර වෙසක් කූඩු තමයි තිබ්බේ. විශේෂයෙන්ම වෙසක් කූඩු තරඟ තියෙනවා. හරිම ලස්සනට වෙසක් කූඩු හදලා ඒ පොඩි කාලේ මට මතක් වුණා මේ වෙසක් කූඩු දකිද්දී. ඉතින් මම හිතනවා ලබන අවුරුද්දේවත් තව විශේෂ දේවල් නුවරට ගිරේවි නුවර කරයි කියලා. අටවන් දෙනතේ කරුණාදහරේ මිසදිටු අඳුරට දැල්වූ පහනයි මෙත් කරුණාවෙන් සිත සනසලේ සුගත තථාගත සම්බුදු සරණයි පින්කඳ බබලන රන් රැස් දහරේ දංකඳ අඩුවක් නැත පින් සාරයි ලංකර ගැනුමට නිර්මල දහමයි එයින් අපට සම්බුදු හිමි පිහිටයි සක්මන් කරන රන් රොවරුසෙරෝ ඉක්මන් නැති සංසුන් ගාතේ පෙබේදෝ ඉතින් ඔය විදිහට තමයි මගේ වෙසක් නිවාඩුව ගෙවිලා ගියේ. අසරණ සත්තු ටිකකට කන්න දෙන්න පුළුවන් වුණා. පන්සල් ගියා. ඒ වගේම දන්සල් වැන්දා. ඉතින් ලස්සන වෙසක් කූඩු තොරන් දැක්කා. ඉතින් ඒක නිසා මේ සැරේ වෙසක් එකට මම හරිම ආසාවෙන් සමරපු එකක්. ඉතින් විශේෂයෙන්ම දන්සල් දීපු හැමෝටම පින් සිද්ධ වෙන්න ඕනේ. අසම රසට දන්සල් හැම එක්කම වගේ අපි කෑවා. ඉතින් ඒ හැමෝටම ගොඩාක් පින් සිද්ධ වෙන්න ඕනේ. ඉතින් ඔය විදිහට අද මගේ වීඩියෝ එක නිමා වෙනවා. මම හිතනවා අද වීඩියෝ එකට තව ගොඩක් කැමති වෙන්න ඇති කියලා. ඉතින් එහෙනම් ලබන සතියේ වෙනස් වීඩියෝ එකක් කරගෙන ඔයාලා හම්බෙන්න ආයෙත් එන්න. ඔයාලට සුබ දවසක්.